මේකෙන් කතා කරන්න යන්නේ අලුත්ම නොවල් එකක් ගැන. ඉතින් මේකේ නම තමයි කළු සුදු සිහින. ඉතින් මේ PDF එක කොහොමද ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා තමයි ඔයාලට මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් ඉස්සෙල්ලාම ඔයාගේ Google app එක ඕපන් කරගෙන මෙතන සර්ච් කරන්න ඕන e-book Sinhala කියලා. ඊට පස්සේ උඩින්ම බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට පොඩි ලින්ක් එකක්, Sinhala novel free download Sinhala novel කියලා. ඉතින් මේක උඩ එකපාරක් ක්ලික් කරන්න ඕන. ඉතින් ක්ලික් කරාට පස්සේ අපිට තවත් වෙබ්සයිට් එකකට යනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා පොඩි ඉරි කෑලි තුනක් වම් අත පැත්තේ, ඒක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මෙතන තියෙන කැටගරි තෝරන්න. ඉතින් අපි තෝරන්න ඕන දෙවෙනියට තියෙන එක. ඉතින් ජෙනරල්. ඉතින් මේක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ විදිහට නවල් ගොඩක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහාටම ගියාට පස්සේ next page කියලා. ඉතින් ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ අපිට මේ විදිහට ආයෙ ගියාට පස්සේ මෙතන තියෙනවා කළු සුදු සිහින සහ තවත් කතා කියලා. ඉතින් මේක උඩ එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ නවල් එක. ඉතින් මේක තමයි අපි ඩවුන්ලෝඩ් කරන්න යන්නේ. ඔයාලට මේ විදිහට ෆයිල් සයිස් එක MB එකක් විතර බලා ගන්න පුළුවන්. මේක උඩ එකපාරක් ක්ලික් කරන්න ඩවුන්ලෝඩ් කියන බටන් එක උඩ. ඊට පස්සේ මෙතන තප්පර 5ක් ඉන්න ඕන, ප්ලීස් වේට්. ඊට පස්සේ චෙක් here දෙන්න ඕන. ඉතින් මෙතන ඩවුන්ලෝඩ් PDF. ඉතින් අපි PDF එක ඩවුන්ලෝඩ් වෙන උඩින් බලා ගන්න පුළුවන්. ඉතින් මං ඔයාලට පෙන්නන්න මේ විදිහට ඕපන් කරගෙන PDF එක. ඉතින් මේක බලා ගන්න පුළුවන් කළු සුදු සිහින සහ තවත් කතා. මේක ඉතින් කෙටි කතා එකතුව. ඉතින් කෙටි කතා තමයි මේකේ තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි PDF එක කළු සුදු සිහින PDF එක ඩවුන්ලෝඩ් කරගන්නේ. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, අනිත් කට්ටියන් බලන්න ෂෙයා කරන්න. මේ වගේ වීඩියෝ බලන්න SNG Plus YouTube channel එක subscribe කරලා එකතු වෙන්න. අදට ගිහින් නම් නැවත අලුත් වීඩියෝ හමු. සුබ දවසක්.